හෙලෝ හෙලෝ යාළුවෝ කට්ටිය මොකද වෙන්නේ? ඔන්න මචං ඉතින් අදත් අරන් ඇවිල්ලා තියෙන්නේ මචං ඉතින් අලුතෙන් ඇවිල්ලා තියෙනවනේ සොම්බි සමුරයි බන්ඩල් එක. ඉතින් ගැම්මටම සොම්බි සමුරයි බන්ඩල් එකත් එක්ක ඉතින් අර එකක් ඇවිල්ලා තියෙනවා සොම්බි සමුරයි බන්ඩල් එකටම ගැලපෙන ඇනිමේෂන් එකක් ඇවිල්ලා තියෙනවා. හරි ඉතින් ඒක තමයි ගෙනල්ලා තියෙන්නේ පොඩි රිවයිව් එකක්. ඉතින් හරි ඉතින් අපි බලමු ඉතින් ස්පින් කරන වීඩියෝ එක නෙමෙයි ස්පින් කරන වීඩියෝ එකක් ගෙන අපි ඉස්සරහට බලමු. මේ විදිහට තියෙනවා ඉතින් අලුතෙන් ආපු පේරට් වීල් එකට ආපු ඇනිමේෂන් එක. හරිද ඉතින් ඇනිමේෂන් එක ඇවිල්ලා තියෙනවා ඔය විදිහට ඉතින් පැත්තෙන්ම දැන් සුපිරියක් තමයි ඉතින් සුපිරිම ඇනිමේෂන් එකක් ඒක. හරිද ඉතින් ඔන්න ඊයේ තමයි ආවේ ඇනිමේෂන් එක. ආ ඉතින් ප්‍රයිම් මේට් එකට විතරක් ඇවිල්ලා තියෙනවා මචං ස්කාර් ලින්ක් එක. හරිද ඉතින් කෙලින්ම ඉතින් පේනවනේ ඉතින් ඔයාලට ඉතින් මේ විදිහට නේ ඉතින් වාසියක් තමයි ඉතින් මේ පැත්තෙන් අලුත් එක මචං අලුත් සොම්බි සමුරායි තියෙනවා විදිහට ඉතින් වාසියක් තමයි ඉතින් ඇඟේම වාසියක් ඉතින් අලුත් එක නම් නිකන් අමුතු ලුක් එකක් තියෙන අලුත් එක. හරිද? අලුත් ඉතින් අමුතු සුපිරි ලුක් එකක් තියෙනවා ඉතින්. ඒත් එක්කම මචං ඉතින් කෙල්ලෙක් කිට් එක ඇවිල්ලා තියෙනවා. කෙල්ලෙට සොම්බි සමුරායි බන්ඩල් එකක් ඇවිල්ලා තියෙනවා මේ පැත්තෙන් ඉතින් සුපිරියක් තමයි. ඒක නම් වාසියක් නේ බං. අඩෝ ඒක නම් මේ ප්‍රෝ කෙල්ලොන්ට වාසියක්. හොඳේ. සුපිරියටම දාන් සෙල්ලම් කරන අයට වාසියක් ඉතින් සුපිරියටම තියෙනවා සම්පූර්ණ බන්ඩල් එක වාසියක් ඈ. සම්පූර්ණ බන්ඩල් එක සුපිරියටම වාසියක්. මේ පැත්තෙන් ඉතින් කොණ්ඩේ ඔය විදිහටම තියෙනවා මචං ඇඟේම ඉතින් හරිද වාසියක් තමයි ඉතින් සිරාටම ඉතින් සම්පූර්ණ බන්ඩල් එකත් වාසියක් ඉතින්. ආය ඇවිල්ලා තියෙනවා ඉතින් සොම්බි සමුරායි එක ඇවිල්ලා තියෙනවා පරණ සොම්බි සමුරායි එක ඇවිල්ලා තියෙනවා ඉතින් ගැම්මටම ඉතින් පරණ එක හරිද? පරණ එක නම් ඉතින් ඔළුව තමයි ඉතින් සුපිරි ඉතින් ඇඟ වලට ඔළුව ඉතින් ඔයාලා දන්නවනේ කොච්චර ප්‍රසිද්ධද සුපිරිද කියලා ඉතින් ඔයාලා දන්නවනේ ඉතින් ගැම්මටම නේ. ඉතින් එහෙම පරණ සොම්බි සමුරායි කියලා තියෙනවා. ඉතින් මේ පැත්තෙන් මේ මොකක්ද ඩවුන්ලෝඩ් කරලා බලමු. මේකත් කලින් ආවද මට ගාණක් නෑ ලොකුවට මේක කලින් තිබ්බැද්ද කියලා මට ගාණක් නෑ. අපි බලමු ඉතින් හරිද? ඩවුන්ලෝඩ් කරන ගමන් බලමු. මේක මේකේ රතු පාට එකක් නේද කලින් තිබ්බ මට තියෙන මතකේ රතු පාටක් තිබිලි වාසියක් තමයි ඇවිල්ලා තියෙන්නේ හරිද? සුපිරි වාසියක් ඇවිල්ලා තියෙන ගැම්මටම. මේ විදිහට ඉතින් ඔහොම ඇවිල්ලා තියෙන ඉතින් නිල් පාට එක මේකේ හරිද? මොකද්ද ඒකේ නම? ෆෝරස් සමුරායි බන්ඩල් එක හරිද? ෆෝරස් සමුරායි බන්ඩල් එක ඉතින් ඔහොම ඇවිල්ලා තියෙන වාසියක් තමයි ඉතින් ඒ මූණත් වාසියක් ඔයාලට පේනවනේ. ඇඟ තියෙනවම කලිසම තියෙන ඉතින් ඔය විදිහට සබත් දෙකේම තියෙනවා හරිද? ඉතින් තවත් කෙල්ලෙක්ගේ බන්ඩල් එකක් ඇවිල්ලා තියෙනවා. ආ ඒකත් වාසි බන්ඩල් එකක් හරිද? ඒකත් වාසියක් තමයි ඉතින් ඔය විදිහට තියෙනවා හරිද? ඔය විදිහට සුපිරියක් තියෙනවා ඉතින් මේ පැත්තෙන් ඉතින් ස්කාලර් වැරියර් බන්ඩල් එක තියෙනවා. ස්කාලර් චාන්ටර් බන්ඩල් එක, සොම්බි සමුරායි බන්ඩල් එක, ගෝල්ඩන් සමුරායි බන්ඩල් එක තියෙනවා මේ පැත්තෙන් ඉතින් පැත්තෙන් ගෝල්ඩන් මූන් බන්ඩල් එක මේ පැත්තෙන් මේ බන්ඩල් එක තියෙනවා. ඉතින් මේක වාසියක් තමයි ඉතින් හරි ඉතින් තප්පරද. ඔය ඉතින් මේක බන්ඩල් 1යි 2යි 3යි 4යි 5යි 6ක්ම ඇවිල්ලා තියෙනවා. ඉතින් වාසියක් තමයි ඉතින් හරිද? මේවා මේක ගන්න නම් අලුත් එක ගන්න නම් 300ක් ඕන. මේක ගන්න 300ක් ඕන. මේ අලුත් කෙල්ල එක. පරණ එකක් 300ක් ඕන. අනිත් ඒවාට 250 250 මේකට 175 මේකට 175 ඕනේ. අය ඇවිල්ලා තියෙනවා මේකත් එක්ක මේකක් ස්නයිප් එකක් ඇවිල්ලා තියෙනවා. බල්ලගේ ස්කිල් එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මේ පැත්තෙන් මෙහෙම බැනර් එකක් මෙහෙම ඇවටර් ඒවා සෙට් එක ඇවිල්ලා තියෙනවා. වාසිය තමයි ඉතින් හරිද ඉතින් මේවා ගත්ත සෙට් එක මචං කමෙන්ට් එකක් දාමු ඉතින් හරිද? ගත්ත සෙට් එක ගැම්මට කමෙන්ට් එකක් දාමු ඉතින් මේ වීඩියෝ අවසානයේ ඉතින් වීක් ලයිට් එකක් තියෙනවා ඉතින් හරිද? මේ වීඩියෝ මචං වීක් ලයිට් එකක් දෙනවා. ඉතින් වැඩිම කමෙන්ට් එකක් දාමු මචං වැඩිම ලයික් ගන්න කමෙන්ට් එකට වීක් ලයිට් එකක් දෙනවා. දවස් පහකින් වගේ තෝරනවා. ඉතින් දවස් පහකින් වගේ තෝරනවා. කට්ටිය කමෙන්ට් එකක් දාලා වැඩිම ලයික් එකක් දාමු. සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. ලයික් එකක් දාමු. එන අතර ගිහින් එන්න යාළුවේ.